ඔන්න අපි චාජින් පොයින්ට් එකට ආවා. මේ ඒක නෙමෙයි. ඇයි ඇත්තටම ඔයා ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් එක්ක යන්නේ නැතුව මේ මාත් එක්ක ආවේ? මොකද මං ඔයාට කැමති නිසා ඔයත් එක්ක ආවා. එතකොට ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් මොකද වෙන්නේ? බොයිෆ්‍රෙන්ඩ්? අර මනුස්සයා? එයා මගේ බොයිෆ්‍රෙන්ඩ් නෙවෙයි. ඔයා හිතනවද එයා මගේ බොයිෆ්‍රෙන්ඩ් වෙයි කියලා? බලන්නකො හැටි. හිගන මනුස්සයෙක් වගේ. හරි හරි මම හිතුවේ එයා ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ් කියලා. හරි මේ ඒක නෙවෙයි. ඔයා මොනවද කරන්නේ? මම බිස්නස් එකක් කරන් යනවා. ඒ වගේම මට ගෙවල් තුනක් තියෙනවා, මටම කියලා බ්‍රෑන්ඩ් එකකුත් තියෙනවා. ෂා මාරයිනේ ඔයා මෙච්චර පොඩි වයසකින් එච්චර දේවල් ගොඩක් කරලා තියෙනවා. නර්තනා මං ආවා මචං thank you. ඔයා එන්න දැන් බැහැලා. අනේ මේ ඔයා අන්න අරයව යවන්නකෝ. මට නම් දැන් බෑ කාර් එකෙන් බහින්න. හරි ඔයා ඉන්නකෝ. ඔයා මොකද මේ අනුන්ගේ වාහන වලට නගින්නේ? අර මේ වාහනේ අයියා මොකද අර ඔයාගේ බයිසිකලේ තල්ලු කරගෙන යන්න හදන්නේ? ඇයි ඔයාලා දෙන්නේ යතුරු දෙක මාරු කරගත්තේ? ඇයි නර්තනා දැන් යතුරු දෙක මාරු කරගන්න බැරි? ඔයා එහෙනම් එයයි මායි මාරු කරගත්තේ දැන්?